polisi bara mati baraya. Itu magi usaha itu bukan mulu menimma jatiya agama mau bima pilih bandar. Apa rata saya ma pura besi anda tina baktiya. Aparada karuam basa geni me logo bawa bawita karu bawa tamai pinungkaran. Mukade jatiya pilih bandar, agam pilih bandar, mau bima pilih bandar. Apa hemat hemat dina tulam. Saya mau pura versi itu namu bakti atau tidak nama gauru aktif. Hebei bakti ya, ini gauru ini. Aparada karuan wasangkara geni masanda. Aparada karuan araksa kara geni masanda yuda geni ma. Kesi sihat ma yukti sahagatane. Namut hitapu polis pati, hitapu polis samat tevara agi mulu kriya da me me ikat sambandh vi tidak nama pahedili una. Ilang garu menteri tu mani me vivadi apa pilih bandawat me Ibrahim apa jahat kelai sapekse kewi pilih bandar karnu diripat kelat punau. Didas pahalwi, ohu api jati kelai suni ujane kara. Ewagi me ewan wi tohu langka wita amat kirti mat vivasaya ke ketir katu itu kermin tibuna. Mata mata kai Mahinda Raja Paksha janadi pati wera hete to ohu tagaim samman wila tibuna. Ewagi me karman tamat wera hete jail piris ohu tagaim kat samman wila tibuna. Ratna Sri Wickremanayaka ohu tagaim samman wila tibuna. Nisa didas pahalwi di ohu trastra kriya wakat ohu. Oke daruan trustnya kayak apa ketor sambandh ini mau pilih bandar apa nih? Aparat pariksan di parmi itu ada nih? Uap jati kelas itu nih ojek? Evi terak nih? Garu menteri itu mani? Ma gawat ibu nama disa adikarne Kolombo? Me disa adikarne di ohota naduat ibu nama meter pera? Didas dahatri di? Ema nadu di? Emanadu tamai Yusuf Muhammad Ibrahim angka 37 parna yon widya Kolombo 12 main nadu nitiknya kaudu main nadu nitiknya Ali Sabri tora Ali Sabri Ibrahim ke nitiknya ketika katitu kala tibino ekeng api ohu me trastage awar sambandhay kila lagu kala itu nih ewage ma tamai Ibrahim awurde kahamarga dehekata wada wedi kalayak aparada pariksan departemente yon randawagena prashna kara e kotaneka diyo apahu Apa wiyapar itu sambandh bawa kisidu eludara wasidu ini. Evi terakne be, ohudya mahitanne apamata nidhasat labalati binu. Namut evini pariksheni kedi evinda kuarta bini. Janadipati komision sabawaarta wati binu, malal gud waarta wati binu, parlimentu terimkar sabawaarta wati binu. Mehem kisit tenek Ibrahim saha apagi desa panla ganu denu, memat rastre priyawat iwahlu bawa kisisit masanat bini. Enisa eva අනෙකාට චෝදනා එල්ල කිරීම සඳහා සුපුරුදු පරිදි එල්ල කරන ලබන පුස් වෙඩි මිසක්ක සත්‍ය වෙඩි නෙවි ඊළඟ විශේෂයෙන්ම මේ අපරාධය පිළිබඳව මේ පාර්ලිමේන්තු මා අවස්ථා ගණනාවකදී කරුණු ඉදිරිපත් කළා තිබෙනවා මා දැක්කා වජිර අභිවර්ධන මන්ත්‍රීවරයා උත්සාහ කරා මේ පාර්ලිමේන්තුවේ විටින් විට මේ පිළිබඳ පරස්පරසා අදහස් ඉදිරිපත් කළද මන්ත්‍රීවරුන් ගැන හදාන් කරන්න හැබැයි 2020 21 22 23 මේ අවස්ථාවේදී මේ හැම අවස්ථාවකදී මේ පාර්ලිමේන්තුවේදී මා විසින් ඉදිරිපත් කරන ලබන්නේ ප්‍රධාන තර්ක දෙකයි එක මේ ප්‍රහාරයේ වළක්වා ගැනීම සඳහා අසමත් වූ පාර්ශවය නම ඊටසේකර මන්ත්‍රීතුමා මම ඔබතුමාගේ නම කිව්වේ නැහැ කොයි කෝකගෙනද Dengan itu mah biru ahanta garu menteri itu muni, bomisuti, ensa garu menteri itu muni, mereka itu pada anak parsho dekak, ekak mema pahare walakwa geni mata asamat tu parshavi, kaud, hitapu jana adipati Maitripala Sirisen, mema pahare walakwa geni mata asamat tu parshavi lese nishtitel sasandhan kali itu, ei, ekak, sesta adikarne nadu ti indu kadi, Ita pahedilo labadi tibina me pahare walakwa gaimi sada tamanta tibina waga kima ohu itu nokar pu bawata eko huta gela pinbe nadu tindu it tibina e waga ima bisa laraji kap tek nirmane welati buna dan garu
මන්ත්‍රීතුමනිය මන්ත්‍රීතුමිය විශේෂයෙන් ගත්තොත් දැන් මේ අඟහරුවාදට පැවැත්වෙන බුද්ධි සමාලෝචන රැස්වීම පිළිබඳ ප්‍රශ්නේ අඟහරුවාදට ලැස්සෙන බුද්ධි සමාලෝචන රැස්වීමේ මුලසුන දරන්නේ ආරක්ෂක ලේකම්වරය. ඒ වෙලාවේදී ආරක්ෂක ලේකම්වරය හැටියට කටයුතු කරන්නේ කරුණාරත්න කියන කරුණ මට මතක ඉංජිනේරු මහත්මයා කරුණාරත්නේ ඉංජිනේරු මහත්මයා කටයුතු කරන්නේ. එතන මොකද්ද වෙලා තිබෙන්නේ? එම කරුණාරත්න කියන ඉංජිනේරු මහත්මයාට විරුද්ධව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් පරීක්ෂණ සිදු කරමින් තිබෙනවා. කරුණාසේන කියන ලේකම්වරයා ඒ ලේකම්වරයාට විරුද්ධව අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් විමර්ශනය කරමින් තිබෙනවා. හැබැයි ඔහු මුළුසන ධර්ණ සාකච්ඡාවකට CID එක කැදවුණා. මොකද්ද වෙන්නේ? ඊළඟ ගත්තොත් එම බුද්ධි මණ්ඩල රැස්වීම නියෝජනය කරනවා ආරක්ෂක මණ්ඩලික ප්‍රධානියා රවි විජේගුණවර්ධන. ඔහුට අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව විසින් ළමයි 11 දිනේ පැහැරගෙන ගොස් ඝාතනය කිරීම පිළිබඳ පරීක්ෂණේ වග උත්තරකරුවෙක් හැටියට පරීක්ෂණය කරමින් තිබෙනවා. ඊළඟ මේක නියෝජනය කරනවා ආමි බුද්ධියන්සේ නියෝජනය කර මහත්මයා. ඔහුට එක්දලිකොඩ පැහැරගෙන යාම පිළිබඳව පරීක්ෂණ පවත්වනෙම CID එක. ඊළඟ මේක නියෝජනය කරනවා අධ්‍යක්ෂක හමුදා බුද්ධියන්සේ අමල් කරුණාසේකර මහත්මයා. ඔහුට පරීක්ෂණයක් තියෙනවා CID එක කිත්නිව අරගෙන. දැන් මම හිතනවා මොලේ කලඳක් තිබෙන දේශපාලන මෙහෙවීමක් තිබෙන නායකයෙක් එවැනි බුද්ධි සමාලෝචන රැස්වීමක් කරනවද? අපරාධ චෝදනා තිබෙන අපරාධ පරීක්ෂණ විසින් පරීක්ෂණ කරමින් තිබෙන චූදිතයා මුළුසුන දරන. ඒ නිසා දේශපාලන අධිකාරියක් පිහිටවන්නේ ඒකට තමයි ගරු මන්ත්‍රීතුමනි. මෙවැනි තත්ත්වයක් ඇති වුණාම ඔහුට විධායක බලය දීලා තියෙන කුමකටද? ඔහුට විධායක බලය දීලා තිබෙන්නේ ඒ බුද්ධි සමාලෝචන රැස්වීම නිසි පරිදි පිහිටීම සඳහා ඔහුට බලය දීලා තිබෙනවා. ඔහුගේ බලය ක්‍රියාත්මක කරේ නැහැ මෛත්‍රීපාල සිරිසේන. ඔහුට ඒකෙන් ගැලවෙන්න බැහැ. ඒ වගේම ගරු මන්ත්‍රීතුමීනි, තමන්ගේ පුද්ගලික කෝන්ත්‍ර මත පොලිස්පතිවරයා පර දින 52 කුමන්ත්‍රණයෙන් පසුව ආරක්ෂක මණ්ඩලයට කැඳවන්නේ නැහැ. ගරු මන්ත්‍රීතුමනි, මොන මෝන්ට තකතිරු උද්දච්ච ගැමියෙක්ද මේ? මට තේරෙන්නේ තමන්ගේ පුද්ගලික කෝන්ත්‍ර ආරක්ෂක මණ්ඩලයට එක පිරිමා ගන්න යනවද? එනිසා නිසි පරිදි ආරක්ෂක මණ්ඩලය තුල මේ පිළිබඳ සාකච්ඡාවකට බඳුන් වුණේ නැහැ විතරක් නෙමෙයි ගරු මන්ත්‍රීතුමනි, ආරක්ෂක මණ්ඩලය නිසි පරිදි කැඳවුණු ලැබුවේ නැහැ. ඒ වගේම අගමැතිවරයා, මම දන්නේ නැහැ ඔහු ගියා කියලා මේක බේරගනීද කියලා. හැබැයි අගමැතිවරයා ආරක්ෂක මණ්ඩලය කැඳවන්නේ නැහැ. ඒ කියන්නේ මොකද්ද? තමන්ගේ ඉත්තමත් ලදරු බොල් මානසිකත්වය මොකද කරන්නේ? මෙම පහරට අවශ්‍ය වෙන අරාජකත්වයක් නිර්මාණය කරා. ආරක්ෂක මණ්ඩල අරාජිකයි, බුද්ධි සමාලෝචන රැස්වීම අරාජිකයි. ඔහු වැඩිපුර ප්‍රියතාවේ දැක්වේ රාජ්‍ය බුද්ධි සේවයේ උපයෝග කරගෙන දේශපාලකින් පස්සේ හඹාගෙන යන. අර ඇමතිවරයා ගෙදර කවුද ගියේ? අර ඇත්තක සාකච්ඡා කරේ කුමක්ද නේද? කවුද? මට මතකයි අර මේ එක රෙදිපිලි ව්‍යාපාරිකයෙක් විශාල ගෙයක් දෙන්න තිබුණා මහින්ද රාජපක්ෂට. ඔහුගේ පස්සේ හැරියා SIS එක. ඇරලා පහුවද ඔහු ගේ දුන්නේ නැහැ. අන්නේ වගේ තමන්ගේ පෞද්ගලික දේශපාලන පිරිමහ ගැනීම වෙනුවෙන් තමන් සතුව තියෙන විධායක බලය, තමන් සතුව තිබෙන වගකීම් අවභාවිතා කරපු නායකයෙක්. ඔහු ගරු මන්ත්‍රීතුමනි මේකට වග කියන්න ඕනේ නැද්ද? ඔහු වග කියන්න ඕනේ. හැබැයි අද ඔහු නියෝජනය කරන්නේ කවුද? අද ඔහු නියෝජනය කරන්නේ ආණ්ඩුව. ඔහුගේ පක්ෂ උපසභාපතිවරයා ආණ්ඩුවේ අමතිවරේ. ඔහු පක්ෂේ ප්‍රධානි ආණ්ඩුවේ අමතිවරේ. මේ පාර්ලිමේන්තුව මට එහා පැත්තේ පුටු දෙක වාඩි වුණාට ඇත්තම ඔහු වාඩි වෙලා ඉන්නේ එහා පැත්තේ. එනිසා මේට වග කීතු හිටපු ජනාධිපතිවරයා ආණ්ඩුවේ පංගුකරුවෙක් අද. ඒ වගේම අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මේකෙන් අත්තරින්ද බෑ. තමට වගකීමක් තිබෙනවා. තමන්ගේ ජනාධිපතිතුමා එහිලා බලධාරියා තමන්ගේ වගකීම නිසි පරිදි ඉටු කිරීම සඳහා තමට බාධා කරනවා නම් ඔහු මේ පාර්ලිමේන්තුවට කියන්න ඕන. ඔහුත් මොකද කරේ? ඔහුටත් කෙසේ වූ අගමැතිකම තියාගන්න ඕන බලය. මෛත්‍රීපාල සිරිසේන තමන්ට අවශ්‍ය පරිදි අවශ්‍ය නම් වගකීම් බාර දෙන්නේ නැත්නම්, වගකීම් ලෙස හැසිරෙන්න දෙන්නේ නැත්නම් මොකටද අගමැතිකමක් තියාගෙන? අර මන්දක වජිර අබේවර්ධන කියන බුද්ධිමන මොකද ආරක්ෂක මණ්ඩල ගේට්ටුව ගාව වාඩි වෙලා හිටියලු පැයකමාරක් ලැජ්ජ වෙන්න නගමැති. ඇයි?
හැබැයි තමන්ට අගමැතිකම වුණා. අනිත් ඔක්කොම දරාගන්නේ මොකටද? රට ඕන දෙයක්. මිනිස්සු මැරෙනවා ඕන දෙයක්. බෝම්බ පිපිරුවා ඕන දෙයක්. හැබැයි රනිල්ට ඕන අගමැතිකම. ඔච්චරයි. අදත් එහෙමයි. අදත් එහෙමයි මතක තබා ගන්න. අදත් රට ඕන දෙයක් වුණාවයි. ඔහුට ඕන ජනාධිපතිකම. ඔච්චරයි. ඒ නිසා මේ ප්‍රහාරේ වගකීම් කවුද? රනිල් වික්‍රමසිංහ ග්‍රාමාත්‍යරේ. මේ වෙලාවේ දැන් ජනාධිපතිවරයා ඔහුත් දැන් ආණ්ඩුවේ. ඒ වගේම ප්‍රධාන චෝදනාවක් එල්ල වී තිබෙනවා. හිටපු දැන් රාජ්‍ය බුද්ධි සේවයේ ප්‍රධානියට ඔහුත් ආණ්ඩුවේ. ඊළඟ චෝදනාවක් එල්ල වී තිබෙනවා. හිටපු රාජ්‍යාස්සේ බුද්ධි ප්‍රධානියට ඔහුත් දැන් ආණ්ඩුවේ. දැන් මොකද සිදු වී තිබෙන්නේ? අපරාධය වළක්වා ගැනීමට නොහැකි වූ කණ්ඩායමක්, අපරාධය පිළිබඳ චෝදනා එල්ලන කණ්ඩායමක් දෙකම ආණ්ඩුවේ. අපරාධ පිළිබඳ චෝදනාවක් එල්ලන පිල්ලයන්ට මම දන්නේ චෝදනාව. හැබැයි ඌ ආණ්ඩුවේ රාජ්‍ය අමාත්‍යවරේ. දෙකෝ කාගෙන්ද මේ ප්‍රශ්නේ පිළිබඳ අපි යුක්ති ඉල්ලන්නේ? අපරාධය වළක්වා ගැනීමට අසමත් වූ කණ්ඩායම, අපරාධය සිදු කරාය කියලා චෝදනා එල්ලන කණ්ඩායම අද ආණ්ඩුවේ. දැන් කාටද මේක කියන්නේ? ඒ නිසා ගරු මන්ත්‍රීතුමනි, මේ ජනාධිපතිවරයා මේ ආණ්ඩුව මේ පුටුවල තියාගෙන, මේ නිලධාරය මේ පුටුවල තියාගෙන යුක්තිය ඉල්ලනවා නම් ඒක මානසික ආබාධයක්. මොකද යුක්තිය දෙන්නේ නැහැ. මොන්ට ඕන සැබෑවෙම දැන් අර හිටපු පොලිස් අමාත්‍යවරයා කරේ ජාතිය, ආගම, මව්බිම කියන උත්තරීතර වගන්ති ඇතුලේ ඒ ඉතාමත් වැදගත් අධ්‍යාත්මයන් ඇතුලේ තමගේ අපරාධය වසන් කර ගැනීම සඳහා දරන ප්‍රයත්නයන් තමයි තිබෙන්නේ. ගරු මන්ත්‍රීතුමනි, මම එකින් එක පැහැදිලි කරන්න. දැන් එකක් අපරාධය වළක්වා ගැනීමට අසමත් වූ පාර්ශ්වය. දැන් මේක දේශපාලනද කියලා අහනවා. මේකට එකක් අහනවා, මේක දේශපාලනය මේක තියෙනවද? ඔව් තියෙනවා. ඔව් තියෙනවා. මොකද දේශපාලනේ තියෙන ගරු මන්ත්‍රීතුමනි? 2015 මහින්ද රාජපක්ෂ ඇතුළු කණ්ඩායම පරාජයට පත් වුණා. ඔවුන් කවදාවත් විශ්වාස කරේ නැහැ බලය අත්තරලා යන්න සිදුවේවි කියලා. බලය අත්තරන පිළිබඳ ඉඟියක්වත් තිබුණා නම් ඔවුන් අවුරුද්දයකට කලින් ජනාධිපති ඡන්දේ තියන්නේ නැහැ. හැබැයි ඔවුන් තැතිගන්මට ලක් කරලාද ප්‍රතිඵලයක් ඔවුන්ට ලැබුණා. ඒ නිසා මොකද කරේ? තමන්ගේ අහිමි වූ බලය නැවත ලබා ගැනීම සඳහා ප්‍රයත්න උත්සාහ කරා. පළමු ප්‍රයත්න ගරු මන්ත්‍රීතුමනි උත්සාහ කරේ උතුරේ නැව යලි කොටි නැගිටි. 2015 පස්සේ අපේ ශබ්දකෝෂයට ආපු වචන පේළියක් යලි කොටි නැගිටි. ආවා කල්ලිය, නැවත ප්‍රහාරය. නමුත් 2017 විතර වෙනකොට යලි කොටි නැගිටි කියන සාකච්ඡාව යට ගියා. මට කියන්න කොතනක හරි කොටි නැගිටි පිළිබඳ සාකච්ඡාවක් තිබුණා 2017 පස්සේ? නැහැ. හැබැයි 2017 වෙනකොට අලුත් මාතෘකාවක් එන්න පටන් ගත්තා. ඒ කියන්නේ අලුත් කොනක් අහු වුණා. අලුත් මාතෘකාව මොකද්ද? මුස්ලිම් අන්තවාදී. සිංහල ජාතිය වඳ කිරීම සඳහා සලස්මත් තිබෙන වඳ කොත්තු. දැන් පරීක්ෂණ කරාද අම්පාරෙන් අහුවෙන්නේ? න පරීක්ෂණ කරාද? කෝ වඳකොත්තු, කෝ වඳකොත්තු අයිතිකාරයා? කෝ මේක එකින් එක ගොඩනගනවා. ඊළඟ ගරු මන්ත්‍රීතුමනි එළියට එනවා වඳ ඇඳුම්. විද්‍යාවේ කොතනකවත් ඇඳුම් ඇඳලා වඳ කරන්න පුළුවන් කියලා සාකච්ඡාවක් වෙලා නැහැ මා දන්න ඉතිහාසෙ. ඇඳුමක් ඇඳලා වඳ වෙන්න මොකද ඒ විද්‍යාව? හැබැයි ගරු මන්ත්‍රීතුමනි, ඊටම ප්‍රබල මාධ්‍ය ජාලය සම්බන්ධ කරගෙන සමාජ විද්‍යාත්මක කරුණු පස්සේ කළා. ජාතිය පිළිබඳ තමන්ගේ තියෙන භක්තිය අන්ධ භක්තිය බවට පරිවර්තනය කරලා 2050 වෙනකොට සිංහල ජාතිය සුළු ජාතිය වෙනවාය, මුස්ලිම් ජාතිය ප්‍රධාන ජාතිය බවට පත් වෙනවාය කියලා දේශපාලනයක් නිර්මාණය කරා. වඳ ඇඳුම් වලින් ඇඳුම් මැන්දා වඳ වෙන්නේ නැහැ කියලා අපි කොච්චර කිව්වත් ටීවී නාලිකාවල යට ඇඳුම් ලේයර් ගලව ගලව කිව්වා. මෙන්න ජෙල් තියෙනවා, මෙන්න පිටි තියෙනවා, ඇඳහම වඳ වෙනවා කිව්වා. මේ නිකන් සිදුවෙච්ච ඒවා නෙවෙයි. ඒ මුස්ලිම් අන්තවාදයක් එක පැත්තකින් පෝෂණය කරමින්, අනිත් පැත්තේ සිංහල ජාතිවාදයක් පෝෂණය කරමින් නැවත අපේ රටේ නව දේශපාලන ගොඩනැංවීමක් ගොඩනැගුවා. මා දන්නා යුද්ධ කාලෙදී මුස්ලිම් ජනතාව විශාල ප්‍රමාණයක් එල්ටීවී සංවිධානයට විරුද්ධව තොරතුරු දීපු ක්‍රියාකාරීත්ව දීපු කණ්ඩායම්. යුද්ධ වේලාවේදී කොතනකවත් මේ සාකච්ඡාව මතුුනේ නෑ. හැබැයි යුද්ධයෙන් පස්සේ විශේෂම 2015 දේශපාලන පරාජයෙන් පස්සේ අලුත් මාතෘකාවක් ගෙනවා ජාතිය බේර ගන්න උනා මුස්ලිම් අන්තවාදීන් කියලා. ගෙනලා ගෙලලා අන්තිම ප්‍රතිඵලය මොකද්ද? අප්‍රේල් මාසේ 21 වෙනිදා පාස්කු ප්‍රහාරය. අප්‍රේල් මාසේ 21 වෙනිදා ගරු මන්ත්‍රීතුමනි
Didas dahana me November masa dahatun ne chand pati palle liye vila iwarai. November masa dahatun da didas dahana me metuwarna komisam kare. Chand pati palle prakashara pat kirima vitarai. Pati palle liwe didas dahana me April masa 21 winida. 25 winda Gotabaya Rajapaksa kiyenawa. Ohu janadhipati warnayata tarangawadina bawa. Muslim antawadaya parajaya pat karana bawa. Mei masa 10 winida. Mei masih dah menida, milih tidak baru kepada padan mati nama hitapu American Exa Janapati Tanah Patiwara Roberto Blake. Oh, ya, bila resima potlak hina ma, Gotabaya Rajapaksa Araksaka Matiwara yang tidak Araksaka Leka Maria yang tidak kata itu kara enam, Mei Pahari Siddhu Novena Bawa. Iwa game, oh, uta bada wakwa pawati na diwta purwa si bawi. Mama adikar nema tumari kila hoela kian napita. Oh, dua tu perwasi bawa illah askar gani misal dalih mu baru dunia kawat dekila. Apa dia bukian? Enisa, sidwiim pehla gehlati bina akar itu, mek ayatule desa panle tino. Dem mekin desa panle katakan lagi lewat ni. Mek desa panle turun, desa panle turun, mek sidwiim mu desa panle. Mek ayatule kohmat karu kata mu mulu mulu adanggu mu desa panle bumi kawa kunaham. April bahasa sakat cawe, desa panen turun ini kau mati. Nda mungkin sakat cawe desa panen kau? Eh, sidwi ini sama sih mah desa panen kanom. Eka bilang mereka kerana sangwa deh, desa panen sangwa deh. Eka terinnya be. Ensa ma katakan ini desa panen. Eh, sidwi ini mah desa panen gembel ati bino. Ensa tamai ini desa panen turu elvin. Anne desa panen elvin korat tamai Gotabaya Rajapaksa te hitap janadi putra engil dikuin. Bahut tad. Andwi, rekawarnya sahita, araksa sahita, udah upadau sahito jiwat ini kini, enang uhut andwi. Ilang ke coidan awak kelana me budhi ansa pilih bandu. Oh budhi ansa, mahitanwa rajyek, oh ne am rajyek ata wedagat, sakti mat budhi ansa pautto agni am, rajistawra bawit, janata wagi araksa wit, misial nanti wedagat. Hebe garu menteri tu mani. Api hati saya bahana ke adakah minin nafulu angkam itu binawa. Budhiyan saya yang desa panlu wuman awak win, visiisim, mihim, andu ini kapar suik. Tawar suik wuman awan winim budhiyan saya khasuruan nafulu an nam. Rata kota nade tien. Ini sami budhiyan saya nildarin pilamade tina agauru yakko unne katina wairu yakko kopya pilamade prosnet nemi miti binni. Rajaya. Sita mata ama selusun kita perlahan demi mas sandha, budhiyan sekitar kati itu kalau hekinam, tapi kau hidin ni, me parlimen tiun pelat tiunod. Enisa tibena makennye, andu kita paksi budhiyan semehin kita pita kita gandepulu, andu a tibiyedi, vipaksi kandai ama balegine mas sandha, budhiyan sek mendiat tulah kumantrane karnwa nam, itan sekitar, api rajya gane kata kiri mem pelakne. Eni sama tamai garu menteri itu melapik awadan itu binni, meka pelibadu me sidwi malau pelibadu budhiyan se yam sabda tawa itu binu mana? Eka hape hemmakena agama es arwana, teti ganuna, bayangkar citra kape asidri pita itu binni. Eni sama tamai api porabadan nona, meka pelibadu sattya lidaru keragan, sattya lidaru nukaran takal, janata awake janata paramadipatti kene mirigua, sattya lidaru keragan takal. Parlimen itu kena berhilu. Satu elder ukuran takal. Janata wakil araksha wakil ni, ni tu bol pilihan, atta pilihan aknu bi. Insa unnya, mak kita me parlimen tu kater kena puluan. Kater ni kita kena nyokkum awasan kila. Nyawasan okay right, tapi nyokkum ni kater kena be. Hemak kena tu nyokutu hari atti no. Hemak kila tu nyok sekali atti bino. Hemak kena tu nyok andol atti bino. Matul atti bino. Madan nyobutu matul atti bino. Oh, adikara matu tu matul itu bino, khadil lulu anse tulu, katolik sabah tulu itu bino, windi tu parshen tulu itu bino, bodoh janata tulu itu bino, khatat me parlimen tu negit lakian apulu ande, nasial lah wasan, bipahar kaya ngoyak ni berai, selusum ngoyak ni berai, haulu an ngoyak ni berai, khatat kian apulu kian ande be, inang apade saadar na itu yak ned, me prasne nisi pardi wisda ageni mat sandha, me parlimen tu agitapi mediatu itu ned, mediatu itu ekar lima karan. Eh budhiyan seta engil le dikwe ni karu menteri tu muni. Me palamu kriya wada unte illa u chodana wada.
ලසන්ත ඝාතනිය. එය හමුදා මිත්‍රි ආදාමයක් නෙවෙයි. ලසන්ත වික්‍රමතුංගේ ඝාතනය දේශපාලන ක්‍රියාදාමය. එහෙනම් දේශපාලන ක්‍රියාදාමයකට ඔහු නවුල් වී තිබෙන බව පරීක්ෂණ වලින් එළියට එනවා. එක්නෙලිකොට පැහැර ගැනීම. යුදමය ක්‍රියාදාමයක් නෙවෙයි දේශපාලන ක්‍රියාදාමය. ඒකට හමුදාවේ යම් නිලධාරීන් සම්බන්ධ වී තිබෙන බව තොරතුරු එළියට එනවා. කිත්නාර පැහැරගෙන යාම. යුදමය ක්‍රියාදාමයක් නෙවෙයි. ඒ කියන්නේ ක ජාතික ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් කො රටේ ආරක්ෂාව පිළිබඳ ප්‍රශ්නයක් නෙවෙයි. ඒක දේශපාලනයක්. උපාලිතන කෝන් පැහැරගෙන ගොස් පහර දීම. දේශපාලනය. තාජුදින්ගේ ඝාතනය. දේශපාලනය. පරාජ සිංහගේ ඝාතනය. දේශපාලනය. එහෙනම් ගරු මන්ත්‍රීතුමනි බුද්ධයන්සේ සුපු පිරිසුදු නෑ යම් දේශපාලන වමනාවන් වෙනුවෙන් යම් නිල කණ්ඩායම් යොදාගෙන තිබෙනවා නම් ඒ නිසා ඒ ඔක්කොම කරලා මේකට විතරක් නෑ කියලා අපිට සුද්ධවන්තයෝ කියන්න කරන්න පුළුවන්ද එම් කරන්න බෑනේ මේ ඔක්කොම පරීක්ෂණ වලින් ලෙදරු වී තිබෙනවා නම් ලසන්ත වික්‍රමතුංගේ ඝාතනේ කොතනද ගිහිලා නතර වුණේ නාවික හමු ළමයි 11 දෙනෙක් පැහැරගෙන ගිහපු ඝාතනේ කොතනද ගිහිලා නතර වුණේ එක්නලිකොට පැහැරගෙන ගොස් සිදු කරන ඝාතනය කොතනද ගිහලා නතර වුණේ කිත්තු වර්ගේ පැහැරගෙන යාම කොතනද ගිහලා නතර වුණේ ත්‍රිපෝලි කියන වචන අලුත් වචනයක් නෙමෙයි ඒක මේ සෑම අපරාධයක් පිටපසෙන් තිබුණු වචනය නිසා කාට හරි කියන්න පුළුවන්ද ඔවුන් සුද්ධභාවයෙන් කටයුතු කරපු කණ්ඩායමක් කියලා නෑ ඔවුන් ඉතිහාසයේ දේශපාලන වමනාවන් වෙනුවෙන් කටයුතු කරලා තිබෙනවා එනිසා අපි කාට හරි කියන්න පුළුවන්ද දැන් මෙම ප්‍රහාරයට ඔවුන්ගේ දේශපාලන වමනාවක් නොතිබුණායි කියලා අපි කියන්න පුළුවන්ද කියන්න තරම් ඔහුගේ අතීත භාවිතාව පිරිසුදු නෑ ගරු මන්ත්‍රීතුමනි ඒ නිසා බුද්ධයන්සේ එල්ල කොට තිබෙන මේ චෝදනාවෙන් මිදෙන්න කාටවත් බැහැ මේක ප්‍රධානම කරුණ බවට පත් වුණේ channel 4 නාලිකාව විසින් ඉදිරිපත් කළද කරුණු දැන් අලුත් සාකච්ඡාවක් වටේක මේ නිර්මාණය කරු ගරු මන්ත්‍රීතුමනි channel 4 නාලිකාව වෙනකොටම ආණ්ඩුවේ ප්‍රතිචාර මොකද්ද ආණ්ඩුවේ මන්ත්‍රීවරයෙක් නාමල් රාජපක්ෂ මන්ත්‍රීවරයා කිව්වා channel 4 නාලිකාව પરම්පරාගතව උන්ගේ පවුල් එක්ක ප්‍රශ්නයක් තියෙනවා කිව්වා මොන කතාවද මන්ත්‍රීතුමනි මේ එන නිව්යෝක් ටයිම්ස් පුවත්පත මහින්ද රාජපක්ෂ චීන සමගින් සල්ලි ගත්ත බව චෙක් පත් අංකික දැම්මනේ ඒක නිව්යෝක් ටයිම්ස් පුවත්පත પરම්පරාගත වෛරක ඉන්නවද පැන්ඩෝරා පේපර්ස් නිරුපම රාජපක්ෂගේ මංකොල කෑම ගැන මුදල් ගැන එළියට දැම්මනේ ඉගෙන පැන්ඩෝරා පේපර්ස් කරපු ජාත්‍යන්තර ගවේෂණශීලී මාධ්‍ය කණ්ඩායම රාජපක්ෂවත් එක්ක පාරම්පරික ප්‍රශ්නක ඉන්නවද ඇමරිකන් එක්සත් ජනපදයේ ෆෙඩරල් අධිකරණයකදී මහින්ද රාජපක්ෂගේ මස්සිනා ජාලි වික්‍රමසූරිය හිරේරියනි අදත් ඇඟ බදලා වෘද්ධයකට ඒ කියන්නේ ෆෙඩරල් අධිකරණයේ ඉන්නවද පාරම්පරාවත් එක්ක වෛරික ඕස්ට්‍රේලියාවේ ABC මාධ්‍ය ජාලය හම්බන්තොට රෝලේ උපකරණ මිල දී ගැනීමදී පගා ගැව්වවට එහෙ යත්තණු කොට ගත්ත පගා ගෞතුහායි මෙහි ඉන්නෝ එනම් ABC මාධ්‍ය දාලා પરම්පරාගත වෛරක ඉන්නවා. ඒ නිසා channel 4 නාලිකාව රාජපක්ෂලත් එක්ක પરම්පරාගත වෛරක ඉන්නවා කියන එක ඒක මේ ඇත්ත කරුණ වසන් කිරීම සඳහා කරන ප්‍රකාශය. ඊළඟ ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ප්‍රකාශයක් නිකුත් කරා. අවසානයේදී ඔහු කියන්නේ මොකද්ද? ඔව් කතෝලික පල්ලි වලට මඩු දේවස්ථානෙට පාප් වහන්සේ ගෙන්වීම සඳහා කරන කාර්යභාරය පිළිබඳව ඇගීම් කරේ. එතන නෙමෙයි ප්‍රශ්නේ තිබෙන්නේ. එතන නෙමෙයි ප්‍රශ්නේ තිබෙන්නේ. ඔහුගේ ප්‍රකාශය. ඊළඟ භයානකමක මොකද්ද? ආරක්ෂක ලේකම්වරයා ප්‍රකාශ කරනවා. ආරක්ෂක ඇමති රනිල් වික්‍රමසිංහ ජනාධිපතිවරයා. ආරක්ෂක ලේකම්වරයා මෙම channel 4 නාලිකාව මුළුමනින්ම ප්‍රතික්ෂේපට භාජනය කරනවා. මම දැනගන්න කැමතියි එම නිවේදනය ජනාධිපතිවරයාගේ අනුමැතියෙන්ද නිකුත් කරේ. පාර්ලිමේන්තුවට කියන්න. ආරක්ෂක ලේකම්වරයා ඔහුගේ නිවේදනය ගත්තාම මේක අපිට කතා කරන්න දෙයක් නෑ. ඔහු සියලු කරුණු ප්‍රතික්ෂේප කරලා තිබෙනවා. එවැනි සියලු කරුණු ප්‍රතික්ෂේප කළාද නිවේදන ආරක්ෂක අමාත්‍යාංශ නිකුත් කරේ ආරක්ෂක ඇමතියට ජනාධිපති දැනගෙනද දැනගන්න ඕන දැනගෙන නම් ඔහු අප කමිටු දාන්නේ මොකටද ඒ කමිටුවක් දාන්න ඉන්න ඔව් තීන්දුවක් අරගෙන ඉවරනේ ඒ නිසා මේ නිවේදනය අගලාගෙන ආපු විදියත් පරීක්ෂා කරන්න ඕනද මම කියන්නේ එවැනි නිවේදනයක් එළියට ආවේ කොහොමද එවැනි නිවේදනය සකස් කිරීම සඳහා පාර සකස් වුණේ කොහොමද කියලා පරීක්ෂා කරන්න ප්‍රශ්නේ සාරාන්ලගේ පළමු
පොලිස් නාරි දෙදෙනෙක් ඝාතනය කිරීම 2018 නොවැම්බර් මාසයේ 30 වෙනිදා. ඒ පිළිබඳ පරීක්ෂණය නොමග යැවීම සඳහා කටයුතු කරේ කවුද? බුද්ධයන්ස හතරක් විසින් වාර්තා ලබා දුන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට මෙම ප්‍රහාරය LTT ප්‍රහාරයක් කියලා. LTT ප්‍රහාරය පිළිබඳ වාර්තා ලබා දුන්නා විතරක් නෙවෙයි ගරු මන්ත්‍රීතුමී. ඒ වෙන්න පුළුවන් වාර්තා වර්ධින්න පුළුවන්. හැබැයි LTT ප්‍රහාරයක් ලෙස සැලකීම සඳහා ක්‍රියාකාරකම් වල යෙදුණා. වාර්තාවනේ ප්‍රශ්න ක්‍රියාකාරකම් වල. ඊට දින 3කට විතර පසුව වවුනතු ප්‍රදේශයේ පොලිස් නිලධාරීන් දෙදෙනෙක් ඝාතනය කරපු ආසන්නේ බෝක්කුවකට ජැකට් එකක් දානවා. එතකොට තොරතුරක් එනවා. LTT සංවිධානයේ ක්‍රියාකාරකමක් විය හැකි. වවුනතු පොලිසියත් එක්ක ගැටුමක් තිබුණා. එදා මහවිරු සමරුම කිරීමට නියමිතව තිබුණා. ඒකත් එක්ක ගැටුමක් ඇති වෙලා තිබුණා. ඒ නිසා මේ පොලිස් නිලධාරීන් දෙදෙනා ඝාතනය කරන්න නැති කියලා බුද්ධි වාර්තා එනවා. විය හැකි. හැබැයි ඒක බුද්ධි වාර්තාවෙන් නතර වෙන්නේ නෙයි. ඒක තවත් සාක්ෂි සහිත සාහවරු කිරීම සඳහා ජැකට් එකක් ගිහින් දානවා පාලමක් යට. ජැකට් එකේ පොලිස් සුනකයා ගියාට පස්සේ ඒ පොලිස් සුනකයා යන්නේ හිටපු LTT සංවිධානයේ ඔහු මා හිතන්නේ පුනරුත්ථාපන වෙලා එළියට ආපු අජන්තන්ගේ ගෙදර. කොහොමද එහෙම වෙන්නේ? ඒ නිසා මා හැමදාම පෙන්වා දෙන්නේ බුද්ධි තොරතුරු විය හැකි වැරදෙන්න පුළුවන්. හැබැයි බුද්ධි තොරතුරුෙන් එහාට ගියපු ක්‍රියාකාරීත්වයක් ඇතර තිබෙනවා. ඒ ක්‍රියාකාරීත්වය මෙහෙව්වේ කවුද? ඒකල දරුව යුතු කරුණු. ඊළඟ ගරු මන්ත්‍රීතුමනි, මේකත් මේ පාර්ලිමේන්තේ කියවිලා තියෙනවා, මම නැවත කියන්න. ජමීල් කියන පුද්ගලයා, ඔහු තමයි තාජ් සමුද්‍ර හෝටලේ පුපුරවා ගැනීමට භාජනේ ලැබසුනේ. නම්ිත අප කවුරුත් දැක්කා ඒ ඉතින CCTV දර්ශන වලින් ඌට දුරකථන ඇමතුමක් එනවා. ඒ දුරකථන ඇමතුමෙන් පසු ඔහු හෝටලෙන් එළියට එනවා. ඒ වගේම මා දන්නේ මම මවුලව මවු දන්නෙත් නෑ, කවුද දන්නෙත් නෑ, පිල්ලයන්ගේ සම්බන්ධ ලේකම්වරයෙක් කියනවා. ඔහු ප්‍රකාශයක් කරනවා ඒ වෙලාවේ ඔහුට කතා කොට මේ හෝටලේ ගාවට ගිහිල්ලා මොහු ගන්න කිව්වයි කියලා. හොයන්න ඕන. ඔය කියලා ඔහු මඩකලපුවේ හිටියේ කියලා. අවසන් ද ඔහු දෙහිවල යනවා. දෙහිවල ආසන්න පල්ලියකට එනවා. ඒ පල්ලියෙන් පස්සේ ඔහු පුපුරා ගැනීමට භාජනය වෙනවා. ඒ අතර බුද්ධි නිලධාරීන් දෙදෙනෙක් සහ ත්‍රස්ත විමර්ශන ඒකකයේ පොලිස් නිලධාරීන් දෙදෙනෙක් පුපුරවා ගැනීමට පෙර ජමීල්ගේ ගෙදර යනවා. ගරු මන්ත්‍රීතුමීනි, මෙතර සිදුවීම් අටක් තිබුණා. කටුවා පිටිය, කොච්චි කඩේ, කිංස්බිරි හෝටලය, සැංගිලා හෝටලය, සිනමන්ටෑන්ඩ් හෝටලය, ඔය ද්‍රෙහිවල මේ ජමීල්ගේ පුපුරවා ගැනීම තැන, දෙමටගොඩ ඉබ්‍රාහිම්ගේ පුපුරවා ගැනීම තැන, ඊළඟ ගත්තොත් මඩකලපිය සියෙන් දේවස්ථාන සිදුවීම් අටක්. අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව මේ සිදුවීම් අටට කණ්ඩායම් අටක් පත් කරලා තිබුණා. මේ දෙහිවල පරීක්ෂණය ඔහුට සිදුවීම් මටක පරීක්ෂ කණ්ඩායම් මටක් නිසා මේ දෙහිවල පුපුරවා ගැනීම බාර දීලා තිබිනේ ත්‍රස්ත TID එකට. ඒතර හැමදාම 21 වෙනිදා ඉඳන් උදේ 6ට මේ කණ්ඩායම් වල විමර්ශන නිලධාරීන් සහ ප්‍රධාන ඉන්නක සාකච්ඡාවක් පවත්වන අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුව 30 වෙනිදා වෙන තෙක් 31-2 ආසන්න කාලය වෙන තෙක් එම සමාලෝචන රැස්වීමේදී TID එක නිලධාරීන් දෙදෙනෙක් පුරවාගෙන සහ බුද්ධයන් නිලධාරීන් දෙදෙනෙක් පුපුරවා ගැනීමට පෙර ජමීල්ගේ ගෙදර ගිය බවට වාර්තා වෙන්නේ නැහැ. ඒ වාර්තා වීම සිදුවන්නේ ත්‍රස්ත විමර්ශන ඒකකයේ අධ්‍යක්ෂවරයාගේ මාරු වීමෙන් පමණයි. ඔහුගේ මාරු වුණාට පසුව තමයි ඒක වාර්තා වෙන්නේ. ඒ නිසා හිතා මත එම කරුණ වසන් කිරීම සඳහා දරු ප්‍රයත්නයක් මෙතන තිබෙනවා. ඒක අපි ඉල්දරව කරගන්න ඕනේ. ඉල්දරව කරගන්න ඕනේ නැද්ද? අවශ්‍ය. ඊළඟ මේ පාර්ලිමේන්තුවේ තවත් සාකච්ඡාවට බඳුන් දී තියෙන පොඩි සහරාන්ගේ ප්‍රශ්නේ. ගරු මන්ත්‍රීතුමීනි, ඔහු කටාර් රාජ්‍යයේ සිට ඊට ආසන්න දින කිහිපයකින් ඔහු මාතලේදී ඇත්තටම ඔබ ඔහු අහඹුවක් ලෙස අත්අඩංගු කොට ගන්න. කිසිසේත්ම බුද්ධි තොරතුරු හෝ බුද්ධ්‍යංශය සහ ඔවුන් අතර තිබුණු සබත්තාවේ ප්‍රතිඵලයක් හෝ දැම දැක්කා ඔහු ගෙන්නා ගත්තා කියලා කවුද? බුද්ධි නිලධාරීන් සෝහු කටාර වෙනද ගෙන්නගත්තා කියලා මම දැක්කා හිට පොලිස් අමාත්‍යවරයා කියනවා. හැබැයි ඔය අත්අඩංගුවට ගැනීම සිදුවන්නේ නැහැ. ඔය අත්අඩංගුවට ගැනීම සිදුවන්නේ මාතලේ පොලිසියෙන් අහඹු ලෙස. ඔහුගේ ප්‍රශ්න කිරීමේදී යම් තේරන මොහු ගාව යමක් තිබෙන බව, මොහු යමක් දන්න බව ඔහු අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බාර දෙන්නේ. අන්නේ අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවට බාර දුන්නාට පසුව තමයි ඔහුගේ අතින් සොනික් කියන වචනේ එන්නේ. සොනික් කියන පුද්ගලයෙක් අපිට කතා කරනවා කියන්නේ.
ඊට පස්සේ කතා කරලාද දුරකතනම් කොහේ යනකොට මා ඊතර කියන්නේ එතන පෞද්ගලික ප්‍රශ්නකුත් තියෙන නිසා යම් අපරාධ පරීක්ෂණ දෙපාර්තමේන්තුවේ මේ යම් බුද්ධ්‍යංශයකට සම්බන්ධ පොලිස් කාන්තාවගේ නමට තමයි මේ ටෙලිෆෝනේ තියෙන්නේ මතත බලන්න අනතුරුව කතා කරලා තිබෙන්නේ ඊයේ මා දැක්ක කිව්වා ආරක්ෂක රාජ්‍ය මාත්‍රේ පාර්ලිමේන්තුවද කිව්වා ඒ කතා කරලා තිබෙන්නේ බුද්ධ්‍යංශ නිලධාරී කියලා ඔහු පිළිගත්තා මේ පාර්ලිමේන්තුවේ ගරු මන්ත්‍රීතුමීනි පොඩි සාරාංගේ කට උතරේ පැහැදිලිව කියනවා එය බාර ගැනීම සඳහා සොනික් කියන පුද්ගලයා තමට කතා කරා කියලා රාජ්‍ය අමාත්‍යවර පාර්ලිමේන්තුවේ කෙනා සොනික් කියන්නේ ඔහුගේ බුද්ධ්‍යංශ නිලධාරියෙක් කියලා එහෙමනම් ගරු මන්ත්‍රීතුමනි බුද්ධ්‍යංශ නිලධාරියෙකුට මොකද්ද තිබෙන අවශ්‍යතාවය මේක ISIS සංවිධානයේ පිට පැවරීම ඇයි මම එහෙම අහන්නේ ගරු මන්ත්‍රීතුමනි මේක පරීක්ෂා කිරීම සඳහා ආයතන ගණනාවක් ආවා මේක පරීක්ෂා කිරීම සඳහා ඕස්ට්‍රේලියන් ෆෙඩරල් පොලිසියෙන් ආවා AFB එකේ මේ පරීක්ෂා කිරීම සඳහා ස්කොට්ලන්ඩ් යාඩ් පොලිසියෙන් ආවා මේ පරීක්ෂා කිරීම සඳහා එක්සත් ජනපදයේ FBI එකෙන් ආවා ඉන්දියාවෙන් ආවා නව ශ්‍රීලන්තෙන් ආවා එයි ඒගොල්ලෝ ජාත්‍යන්තර වශයෙන් යම් ඉස්ලාම් අන්තවාදී ප්‍රහාරයන් පිළිබඳ තර්ජන ජාත්‍යන්තර තිබෙන නිසා ඒ තර්ජන තිබෙන රටවල විශාල ප්‍රමාණයක මේ කණ්ඩායම් ආවා හැබැයි කිසි තැනක කිසිදු වාර්තාවක මේ ජාත්‍යන්තර සබත්තාවයක් තිබෙන බව එළිදරව් වෙන්නේ නැහැ අදත් නැහැ ජනාධිපති විමර්ශන කොමින් ස්වභාවය හෝ විධිමත් පරීක්ෂණයක හෝ මේ ජාත්‍යන්තර වශයෙන් යන ISIS සංවිධානයේ විසින් ජාත්‍යන්තර වශයෙන් එල්ල කරන ලද ප්‍රහාරයන්ගේ මාලාවෙම තව එකක් තමයි මේක කියලා කොතනකවත් සඳහන් වෙන්නේ ඒක හරි වැදගත් එහෙමනම් ඒ ISIS කියන සංවිධානයට බාර ගැනීම සඳහා බුද්ධ්‍යංශ නිලධාරියෙක් විසින් පොඩි සහරාන්ට බල කරලා ඉල්ලන්නේ ඇයි ලියා ගන්න අපිට කියලා දෙන්න හිතු ඒ විතරක් නෙවෙයි ඒ විගසම ඔවුන් දිවුරුන් දීමුගේ බයත් කිරීමේ වීඩියෝව ඉන්දියාවෙන් ප්‍රකාශයටපත් වෙනවා ඒ වීඩියෝ ගියේ කොහොමද අපි දැනගත යුතු කරුණු විමර්ශනය කරලා අපිට කියන්න තුන්වෙනුව ගරු මන්ත්‍රීතුමිනි මේ ප්‍රහාරය පිළිබඳ අප තොරතුරු බලන්න ප්‍රහාරයෙන් ඉන්දියාවෙන් තොරතුරු ඒකකින් තමයි ලංකාවට එන්නේ හැබැයි ප්‍රහාර සලසුම් කරන ලංකාවේ ප්‍රහාරකන් ඉන්නේ ලංකාවේ සියලු ක්‍රියාදාමයන් සිද්ධ වෙන්නේ ලංකාවේ හැබැයි බුද්ධ්‍යංශ වෙත තොරතුරු වෙන්නේ ඉන්දියාවේ එහෙනම් අපිට සාධාරණ ලෙස උපකල්පනය කළ හැකි ලංකාවේ සිට තමයි ඉන්දියාවට ලබා දීලා ඉන්දියාවේ බුද්ධ්‍යංශ විසින් ලංකාවට ලබා දුන්නේ. ඔබතුමාට තව මිනිත්තු දෙකක කාලයක් තියෙනවා. මා ඉක්මින් කරන්න ගිනම්. ඒ නිසා ගරු මන්ත්‍රීතුමීනි මෙතන හරි පැහැදිලි මෙහෙ සිට එහෙට ගියේ කියලා. හැබැයි ලබා දීපු තොරතුරු ඉතාම සමීපතම තොරතුරු. පාරකෙන් නම් ගම් වෙනවා. පාර එල්ල කරන දවසට කලින් දවසේ හෙට ගහන්න කියලා කියනවා. එල්ල කරන දවසේ අද දේවස්සන සහ හෝටල් වලට ගහනවා කියලා කියනවා. හැබැයි ගරු මන්ත්‍රීතුමීනි මේ කිසි තැනක පාර වලක්වා ගැනීමට වැදගත් වෙන සාධක ආවේ නැහැ. ආරක්ෂක නිවාසන මිලදී ගැනීම පිළිබඳව බත්තරමුල්ල ප්‍රදේශයෙන් සපත්තු සහ බෑග් ගෙන යාම පිළිබඳව පාර වලක්වා ගැනීමට සමත් වෙන තොරතුරු නැතුව අනිත් තොරතුරු ආවේ කොහොමද? මෙහෙන් එහෙ බුද්ධ්‍යංශර තොරතුරු දුන්නේ කවුද? ඒ නිසා ගරු මන්ත්‍රීතුමනි ෆිල්ටර් කරලාද තොරතුරු? ඒක හොයලා දෙන්න. ඊළඟ ගරු මන්ත්‍රීතුමනි සාරා ජස්පින්ගේ ප්‍රශ්නය. ඇයිතාමත් සමීපව ඔවුන් එක ඇසුරු කළ තිබුණ ක්‍රියාදාමයන්ගේ නිරත වෙලා තිබෙනවා. සාරා ජස්පින්ගේ ඝාතනය එතන සයින්ද මරදොල පුපුරවාගේදී ඝාතනය වුණාද? මාදක පොලිස් අමාත්‍යතුමා කිව්වා DNA දෙකයි කියලා. මට තියෙන තනතුරේ DNA තුනක් කරලා තියෙනවා. නැවත නැවත DNA ඇගේ මව සහ මව සමග සංසන්දනයේ නැවත නැවත DNA පරීක්ෂා කරමින් එය ඝාතනය වුණායයි කියලා තහවුරු කර ගැනීම සඳහා අවශ්‍ය වෙන්නේ කාටද? ඒ වගේම සයින්ද මරුදු පුපුර හැරීමෙන් දින 3කට විතර පසුව තමයි හැඳුනුම්පත ලැබෙන්නේ. හැබැයි හැඳුනුම්පතර කිසි දෙයක් සිදු වී නැහැ. සයින්ද මරුදු පොලිසිය විසින් හැඳුනුම්පත ලබා දෙනවා. එහෙමනම් එය ඝාතනය වුණායයි කියලා ප්‍රබන්ධයක් ගොඩනැගීමේ උවමනාවක් තිබුණද?
අපිට හොයලා දෙන්න. ඊළඟරු මන්ත්‍රීතුමීනි හාදියාගේ සාක්ෂි වැදගත් කතාවක් කියනවා. ඇයගේ සාක්ෂි දෙය කියන අභිහිත් කියලා පුද්ගලයෙක් නිරන්තරයෙන් සාරාන්ට කතා කරව බව මම අවසන් කරන ගරු මන්ත්‍රීතුමනි කතා කරව බව එනිසා මේ අභිහින් සාරාන්ට උඩින් උපදෙස් දුන්නා යයි කියන සැකයක් තියෙනවා. විශේෂම ගරු මන්ත්‍රීතුමීනි දැන්ට කරන පරීක්ෂණයෙන් ඉදරව් වී තිබෙනවා මෙම ප්‍රහාරය යම් ප්‍රමාණයකට කලින් සිද්ධ වුණයි කියලා. සැලසුම් කරලා තිබුණු කාලයට වඩා කලින් සිද්ධ වුණා. කලින් සිදුවීම් පිළිබඳව සාරාන් ඇතුළු කණ්ඩායමෙන් බෙදීමක් ඇති වුණයි කියලා වාර්තා වෙලා තිබෙනවා. ඒතර පෙර සූදානම කලින් ප්‍රහාරයක් බවට පරිවර්තනය වුණේ කොහොමද? ඒක අපිට හොයලා දෙන්න. අවසන් කරන්න. අභිහින් කියන පුද්ගලයා ඒ සඳහා උපදෙස් ලබා දුන්නාද? ඔහු කවුද? අපිට හොයලා දෙන්න. ඒ නිසා ගරු මන්ත්‍රීතුමා අවසන් කරන්නේ 270කට ආසන්න ප්‍රමාණයක් ඝාතන වී තිබෙනවා. මුස්ලිම් ජනයා විශාල පීඩාවකට පත් වුණා. අනිත් ජනතාව ඝාතනයට පත් වුණා. ජාතීන් අතර සැකය විශ්වාසය වර්ධනය වුණා. දේශපාලන විශාල ගැටුමක් නිර්මාණය වුණා. අදත් නොවිසඳුණු ප්‍රශ්නයකට විඳිතයන් ඉන්නවා. ඒ නිසා අද වගකීම තමයි ගරු මන්ත්‍රීතුමීනි මෙම විඳිතයන්ටත් මෙම දේශපාලන අනාගතතාවයත් මෙම රාජ්‍ය බිඳවැටීම සඳහා ඕනෑම වෙලාවක කුමන්ත්‍රණ නැගීමට දෙන හැකියාවක් සමාජය තුළ ඉදිරියව කරගත යුතුයි. අන්න ඒ වෙනුවෙන් ගරු මන්ත්‍රීතුමිනි සාධාරණ පරීක්ෂණයක් ඕන. නමුත් මා හිතනවා ආණ්ඩුවෙන් සාධාරණ පරීක්ෂණයක් ඉල්ලීම, ඉබ්බංගෙන් පියාට ඉල්ලීම වැනි කරුණක් ඉදිරි ඉල්ලමින් මා නතර වෙනවා බොහොම ස්තුතියි ගරු මන්ත්‍රීතුමිනි. ඔව් මන්ත්‍රීතුමා ඔබතුමා